දැන් සුමිත් මල්ලි තමුසේ එහෙට ගිහිල්ලා කටක්වත් අරින්න එපා. හරිද? මීයට බිම්බ වගේ ඉන්න ඕන. ඔය ප්‍රශ්න විසඳන්න ග්‍රාම සේවක වශයෙන් මම ඉන්නවා. සියාතු ගොයියෝ ඉන්නවා. ඌ අද අපි විසඳලා තියෙන ප්‍රශ්න නැද්ද සියාතු ගොයියෝ? ඩ්‍රයිවර් මල්ලි. ආ ඔව් ග්‍රාම සේවක මහත්තයා. ලයිසන් තියෙනවද? ආ තියෙන ග්‍රාම සේවක තියෙනවා ලයිසන් තියෙනවා. වයිෆ් ඉන්නවද ගෙදර? ඉන්න ග්‍රාම සේවක ඉන්න. වාහනේ පදින්න පුළුවන් නේ? පුළුවන්. යනවකෝ එන පාගලා ටිකක්. කොච්චර දුර යන්න ඕන? ආ මේ මෙතන. හරි ලස්සන පළාතක් නේද? කුණු කකුල පෙරට තිබ්බා. ඕම් රාම් සිගුරාං. හරි. දකුණු කකුල නමෝ විත්තියෙන් බිමට තියලා සුමිත් මල්ලි බහින්න බිමට. සුමිත් මල්ලි කො? සුමිතා ගියා. අර ඒ කියන්නේ මේ විශ්ව ශක්තියෙන් වැඩක් ගන්න දෙන්නේ නෑනේ මේ මිනිස්සු. මං මොන කකුල තියලා අර බහින්න ඕන? ඔව් නම ගුලක් තියලා බැහැපම්බ නෙවෙයිනේ මිනිහා. සුමිතා නේද? නිසංසලා තාත්තේ අම්මේ ලොකු නැහැ. අපි ආව ඔන්න නිසංසලා නංගිව බලලා යන්න කියලා. කොල්ලෝ ඔය පුට්ටියක් කරා වරෙන්කෝ. ඉතින් ලොකු නැහැ. මම තමයි එහෙ ග්‍රාම සේවක. ඔව්.